හොඳයි Python if condition වලින් අපි කරන අන්තිම ප්‍රශ්නේ ඇතරම් මේ ප්‍රශ්නය ඔයගොල්ලන්ට මම දෙන්නේ assignment එකක් හැටියට. ඒ කියන්නේ මේ ප්‍රශ්නේ මම කරන්නේ නැහැ. නමුත් මේ ප්‍රශ්නට උත්තරේ මම මේ වීඩියෝ එකේ පළවෙනි කමෙන්ට් එකෙන් දාලා ඇති. ඔයගොල්ලෝ ඒක චෙක් කරලා බලන්න. නමුත් මම මේ ප්‍රශ්න දෙන්නේ ඔයගොල්ලන්ට try කරන්න. හරි? ප්‍රශ්නේ කියන්නේ ත්‍රිකෝණයක පාද දෙකක දිග පමණක් දී ඇති විට එම ත්‍රිකෝණය ඍජුකෝණී ත්‍රිකෝණයක්ද නැද්ද යන වග සෙවීමට සුදුසු Python ක්‍රමලේඛයක් ලියා දක්වන්න කියලා. හරි? අපි දන්නවා ඍජුකෝණී ත්‍රිකෝණයක් කියලා කියන්නේ අපේ එක කෝණයක් ඍජුකෝණී ඒ කියන්නේ අංශක 90ට තියෙන ත්‍රිකෝණයකට. හරි? ත්‍රිකෝණය අපි හිතමු මෙන්න මේ කර්ණය A හැටියට අපි සලකමු. කුඩා පාද දෙක B සහ C හැටියට සලකමු. එතකොට අපිට පාද දෙකක දිග දීලා තියෙනකොට අපි කොහොමද මේ ත්‍රිකෝණේ ඍජුකෝණී ත්‍රිකෝණයක්ද නැද්ද කියලා හොයාගන්නේ. ඒකට අපිට පාවිච්චි කරන්න වෙනවා පයිතගරස් ප්‍රමේය. හරි? පයිතගරස් ප්‍රමේය කියන්නේ කර්ණයේ දිගේ වර්ගය සමානයි ඉතුරු පාද දෙකේ දිගෙහි වර්ගවල එකතුවට කියලා. හරි? A වර්ගය සමානයි B වර්ගය ධන C වර්ගය. හරි? එතකොට මේ ප්‍රශ්නේ අපිට කියලා නැහැ මොන පාද දෙකේ දිගද අපිට දෙන්නේ කියලා. හරි? සමහර විට කර්ණයේ දිගයි මේ පොඩි පාද දෙකකින් එකක දිගයි වෙන්නත් පුළුවන්. එහෙම නැත්නම් පොඩි පාද දෙකේ දිග විතරක් දෙන්න පුළුවන්. හරි? එතකොට ඔය මොන ක්‍රමයට දුන්නත් ඔයගොල්ලන්ට පුළුවන් වෙන්න ඕනේ ඔයගොල්ලන්ගේ ප්‍රෝග්‍රෑම් එකට Python ප්‍රෝග්‍රෑම් එකට මේ ත්‍රිකෝණය පාද දෙකේ දිග පමණක් පාවිච්චි කරලා ඍජුකෝණී ත්‍රිකෝණයක්ද නැද්ද කියන එක හොයන්න පයිතගරස් ප්‍රමේයත් පාවිච්චි කරලා. හරි? ඒතර ඕක තමයි ඔයගොල්ලන්ට තියෙන අසයින්මන්ට් එක, ටාස්ක් එක. ඔයගොල්ලෝ try කරලා බලන්න කොහොමද මේ ප්‍රශ්නේ කරන්න කියලා. ප්‍රෝග්‍රෑම් එක ගහලා පුළුවන් නම් ඊමේල් එකක් දාන්න. එහෙම නැත්නම් වීඩියෝ එක පල්ලෙහෙම කමෙන්ට් කරන්න. මම ඒකේ හරි වැරදි හදන්නම්. ඔයගොල්ලන්ට අවශ්‍ය නම් තනියම try කරලා ඔයගොල්ලන්ගේ උත්තරේ check කරලා බලන්න. මේ වීඩියෝ එකේ පළවෙනි කමෙන්ට් එක බලන්න. ඒකේ මම ප්‍රෝග්‍රෑම් එක දාලා තියෙනවා. right